සියලු දෙනාට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔබ හොඳ ආකාරයෙන්ම දැන් දන්නවා ඇති ශ්‍රී පුෂ්පේශ්වර ධර්ම ගණපති කෝවිලේ අනන්‍යතාවය වන්නා වූ වාර්ෂික මහා මංගල්‍ය පැවැත්වීමට සියලුම කර්තව්‍යයන් සූදානම් වන. පැමිණෙන්නා වූ 2025 ඔක්තෝබර් මස 24 වෙනිදාගෙන් ආරම්භ වන්නා වූ මහා වාර්ෂික මංගල්‍ය 2025 ඔක්තෝබර් මස 28 වෙනිදා කියන්නා වූ කාලවකවානුව තුළ විහිදී පවතී. මෙකී මංගල්‍ය තුළ බොහොමයක් පින්කම්, බොහොමයක් යාග හෝමාවන්, බොහොමයක් අභිෂේක අලංකාර පූජාවන් සහ බොහොමයක් දානමානයන් පැවැත්වීමට සියලු කර්තව්‍යයන් සූදානම් කරගෙන පවතී. මෙකී කාරණාවන් සමග අතිශයින්ම බල සම්පන්න අතිශයින්ම විශේෂ වෙන කර්තව්‍යයක් තියෙනවා කිව්වොත් නිවැරදි. එනම් මහා ගායත්‍රී තෙල කිව්වොත් නිවැරදි. මේ බොහොමයක් පින්කම් අපි සිදු කරන්නට මූලික වෙලා තිබෙන්නා වූ කාරණාව තමයි මහා ගායත්‍රී තෙල. අතිශයින්ම බල සම්පන්න මහා ගායත්‍රී තෙල් එකක් මේ කියන්නා වූ මහා මංගල්‍ය තුළ අප විසින් හෙඳීමකට ලක් කරනවා කිව්වොත් නිවැරදි. මේ තෙල් එක භාවිතා කරන්නා වූ සමස්ත භක්තිකයන්ට පවතිනා වූ දරිද්‍රතාවයන් දුරු වෙලා ඔවුන් ප්‍රාර්ථනා කරන්නා වූ මහා මහිමය පූර්ණ වුණා වූ දෙවියන්ගේ ආශිර්වාදය ලැබෙනවා කිව්වොත් නිවැරදි. නවග්‍රහ දෝෂ වෙන්න පුළුවන්, වින දෝෂ වෙන්න පුළුවන්, යක්ෂ ප්‍රේත භූතයන්ගෙන් පැමිණෙන්නා වූ දෝෂ වෙන්න පුළුවන්. නැත්තම් පෙර කර්මය වෙන්න පුළුවන්. ඔබව අඩන්තේට්ටමට එහෙම නැත්නම් තෙහෙට්ටුවකට රස්තියාදු කිරීමකට පත් කරනවා නම් එකී සමස්ත කර්ම දෝෂයන් දුරු කරලා ඔබ සෞභාග්‍යයට පත් කරන්නට පුළුවන් හැකියාවක් තිබෙන්නා වූ තෙලක් තමයි මේ මහා ගායත්‍රී තෙල කියන්නේ. මේ ගායත්‍රී තෙල් එක හිඳින්න අප විසින් පූර්ණ කළ යුතු දාන 12ක් පවතී. එකී දානනි ස්වාමින් වහන්සේලා 121ක් උදෙසා දානයන්, කිරියම්මාවරු 121ක් උදෙසා මහා කිරියම්මා දානයක් සහ නාම්බු දරුවන් 121ක් උදෙසා දානයක් සහ කන්‍යා දරුවන් 121ක් උදෙසා දානයක් සහ සුමංගලියන් 121ක් උදෙසා දානයක්, 121ක් වස්ත්‍ර දානයක්, 121ක් ගෝ දානයක් සහ 121ක් ගිනිහට්ටි පෙරහැරක් සහ 121කින් සමන්විත අග්නි පූජාවක් සහ 121කින් සමන්විත වන්නා වූ මහා ධාන්‍ය පූජාවක්, 121කින් සමන්විත වන්නා වූ ශ්‍රීඵල පූජාවක්, 121කින් සමන්විත වන්නා වූ උප්පු පූජාවක් ආදී මෙකී දාන 12ක් මේ පින්කම වෙනුවෙන් මේ ගායත්‍රී තෙල වෙනුවෙන් සූදානම් කරගෙන පවතී කිව්වොත් නිවැරදි. මෙකී පින්කම් බොහොමයක් සිදු කරලා හිඳින්නා වූ මේ තෙල අතිශයින්ම බල සම්පන්නයි. ඔබටත් අවස්ථාව පවතී මෙකී තෙල ලබා ගන්න මෙකී තෙල ලබා ගන්න ඔබේ ජීවිතය සාර්ථක කරගන්න. මේ තෙල් එක හිඳින කර්තව්‍ය තුළ අපි මහා ගායත්‍රී තෙලක් හිඳිනවා, මහා ගායත්‍රී ජෝති තෙලක් හිඳිනවා, මහා ගායත්‍රී මෑණියන්ගේම එක් ශක්තියක් වන්නා වූ මහා සරස්වතී තෙලක් හිඳිනවා කිව්වොත් නිවැරදි. මහා බලගතු ගායත්‍රී තෙල තුළින් ඔබ ප්‍රාර්ථනා කරනා වූ සමස්ත ඓශ්වර්ය සහ දියුණුව සහ අතිශයින්ම ධනාකර්ෂණය සහ බලාකර්ෂණය, ගෞරවය, ප්‍රසිද්ධිය, කීර්තිය ඔබට අත්පත් කරගන්න පුළුවන්. මහා ජෝති තෙල, මහා ගායත්‍රී ජෝති තෙල විසින් ඔබ සිටින්නා වූ නිවසේ මෙකී තෙලෙන් බිඳුවක් දමා දල්වන පහන තුළින් සමස්ත භූත ප්‍රේත යක්ෂ දෝෂ දුරු වෙලා ඔබ ප්‍රාර්ථනා කරන සමස්ත දියුණුව සහ ඓශ්වර්ය සහ ධනාකර්ෂණය සහ සමගිය සතුට සෞභාග්‍ය පූර්ණ වෙනවා කිව්වොත් නිවැරදි. මහා සරස්වතී තෙල භාවිතා කිරීම තුළින් ඔබ ලබන්නා වූ අධ්‍යාපනය, ඔබ ලබන්නා වූ ශිල්පයන්, ඔබ ලබා ගන්නා බලාපොරොත්තු වන්නා වූ තරග විභාග ආදී ජයග්‍රහණ සහ ඔබ විසින් ප්‍රාර්ථනා කරන්නා වූ ජයග්‍රහණ කියන කරුණු කාරණා සියල්ලක්ම පූර්ණ කර ගැනීමට මේ මහා සරස්වතී තෙල උපයෝගී කර ගැනීමට අවස්ථාව පවතිනවා කිව්වොත් නිවැරදි. මෙකී සියලුම තෙල් 28 වෙනිදාගෙන් පසු ඔබට අප තුළින් මිලදී ගැනීමට අවස්ථාව පවතී. ඉතින් වැඩිදුර තොරතුරු ලබා ගැනීම සඳහා 071 49 181 25 කියන දුරකථන අංකය ඔස්සේ ඔබට අවස්ථාව පවතී ඔබට අවශ්‍ය කරන්නා වූ තෙල් වෙන් කර ගැනීමට සහ මෙකී තෙල් භාවිතා කිරීම තුළින් ඔබේ ජීවිතය සංවර්ධනය කරගන්න සහ සාර්ථක කරගන්න අවස්ථාව පවතී සහ මෙකී වැඩසටහන් සියල්ලක්ම ඔබට දර්ශන පට සහගතව දැක බලා ගන්නට ශ්‍රී පුෂ්පේශ්වර ධර්ම ගණපති කෝවිල් Facebook පිටුවට, TikTok ජාලාවට සහ YouTube channel එකට එකතු වෙන්න කියන කාරණාවත් මේ අවස්ථාවේදී ගෞරවයෙන් සිහිපත් කරන්න ඕන..